දවසක් පසුබෑමකින් පිරුණු නගර ජීවිතයේ හිඳිලා මම ආවේ අලුත් විඳීමක් සොයාගන්න. ඒ මගේ පරණ ගමයි. ඒත් ගමට ඇවිත් මුල්ම දේ වෙන්නේ ලස්සන උණුසුම් හුස්මක් අරන් ගස්වල නටන චූටි චූටි ලස්සන කුරුල්ලෝ, වැව්වල ඒ තෙතමනය, සංසුන්ව කතා කරන හදවතක් වගේ එය. අයියලා දැන් නම් අඳුරු වෙලා නේද? හුඟ දවසක් ඒත් ගමේ තනකොළ මැද ඔහු තාමත් සිටියේ සිනාසෙමින්. ගමේ මංසන්ධන දිගේ හඹා යන පුංචි ලස්සන චූටි චූටි දරුවන් ඒ සිනහවට වඩා දෙයක් මේ ලෝකේ කොහෙවත් නෑ. ඒ ගම සුන්දර වන්නේ ඒ චූටි චූටි ලස්සන මතකයන් එක්ක. ගමේ අම්මලා තාත්තලා අදත් එකම කෑමෙන් හැමෝටම බෙදාගෙන ඒ නියර දිගේ ඉඳගෙන ඒ කෑම රස විඳිනවා. මීට වඩා ලස්සන සමාජයක් අරගන්න අපිට බෑ. මං හිතනවා අපි නගරයට හෙමින් හෙමින් දුවන කෙනෙක් වුණත් ගමේ ජීවිතේ රිද්මය තාමත් අපේ හදවතේ එයයි සංගීතය. දවසක් නතර වෙලා ඉස්සරින් වගේ වැව් කන්දක් ළඟ නැවතිලා අහස බලන්න. අපිටම අමතක වුණු සංසුන් ජීවිත හඳුනා ගන්න පුළුවන්. අද ගමට ආවේ අවුරුදු ගණනාවක් වෙනකොට දැනුනේ හුස්ම වෙනස් බවයි. නගරයේ වැරදි හුස්මවල් අතහැරලා ගමේ සීතල හුස්මක් හරිම නිරෝගී. කඩේ ඉඳන් හැමෝම හිනා වෙන, නම නොදන්න මිනිස්සු උදාරව උදව් කරනවා. වෙරළ පාරේ අම්මලා තැනින් තැන කතා කරන් ඉන්නවා. ඒවට සමාජයක් වගේම වී තලයේ දරුවන් උදේම පාසල යන්න හදන හැටි බලන්නකෝ. බර මල්ලක් අතේ එකක් උරේ. ඒත් ඔවුන්ගේ සිනාව කිසිම බරක් නොඅඩුවක් ඒ මූණු වල නෑ. වැවට ආවොත් එය ලෝකයක්. උදේ හිරු එළිය වැව් ජලයට වැටෙන විදිය දැක්කම හදවත ගැහෙනවා. ගමේ ජීවිතය කියන්නේ සරලයි. ඒත් ඒ සරලකම ඇතුලේ තියෙන්නේ ඔබගේ හදවතට මතකයක් වුණු.